මතක ඇතුව බිල් එක ගෙවන්න, මතක ඇතුව මට කෝල් කරන්න, මතක ඇතුව මෝටරේ ඕෆ් කරන්න. අපි කොහොමද ඔය වගේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? මතක ඇතුව මට කෝල් කරන්න, මතක ඇතුව බිල් එක ගෙවන්න, මතක ඇතුව මෝටරේ ඕෆ් කරන්න. අපි ඔය වගේ අදහස් කතා කරන්න පාවිච්චි කරනවා be sure to කියන වචන තුන. be sure to කියන වචන තුනෙන් පස්සේ අපි ක්‍රියාපදයක් එකතු කරන්න ඕනේ. be sure to කියන වචන තුනෙන් පස්සේ ක්‍රියාපදයක් එකතු කරනවා. දැන් අපිට කියන්න ඕන නම් මතක ඇතුව මට කෝල් කරන්න. එතකොට be sure to කියන වචන තුනෙන් පස්සේ කෝල් කරනවට call me. be sure to call me. ඔයාගේ යාළුවෙකුට එහෙම නැත්නම් ගෙදර කෙනෙකුට කියනවා කොහේ හරි දුර ගමනක් යන්න හදනවා. එතකොට ඔයා කියනවා මතක ඇතුව මට කෝල් කරන්න. be sure to call me. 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 ඒ වගේ අවස්ථාවක් ආවම මේ වගේ අදහසක් ඉංග්‍රීසි වලින් කතා කරන්න try කරන්න. okay, be sure to call me. මතක ඇතුව මට කෝල් කරන්න. right. එහෙනම් ඔයාලට කියන්න ඕනේ මතක ඇතුව බිල් එක ගෙවන්න. මතක ඇතුව be sure to ගෙවනවාට අපි කියන වචනේ තමයි pay කියන වචනේ. pay කියන ක්‍රියාපදේ. bill එක the bill. be sure to pay the bill. be sure to pay the bill. be sure to pay the bill. මතක ඇතුව බිල් එක ගෙවන්න. right. අපි හිතමුකෝ ඔයා කොහේ හරි හොටෙල් එකකට ගිහිල්ලා කෑම කාලා හදිසියේ ඔයා යාළුවෙක් එක්ක තමයි ගියේ. ඔයාට හදිසියේ කලින් එන්න වෙනවා. ඉතින් ඔයා යාළුවාට කියනවා මතක ඇතුව බිල් එක ගෙවන්න. be sure to pay the bill. be sure to pay the bill. එහෙම නැත්නම් ඔයාට ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් මේ රෙඩ් බිල් එකක් ඇවිල්ලා. දවස් 10ක් හරි දවස් කීපයක් ඇතුළත බදින්න කියලා කියනවා. ඔක පේ කරන්න කියලා කියනවා. දැන් ඔයාලට කියන්න ඕනේ මතක ඇතුව විදුලි බිල ගෙවන්න. be sure to pay the electricity bill. be sure to pay the electricity bill. be sure to pay the electricity bill. තාමත් ඔයාලට කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනේ. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. මතක ඇතුව විදුලි බිල ගෙවන්න. be sure to pay the electricity bill. be sure to pay the electricity bill. be sure to pay the electricity bill. මතක ඇතුව විදුලි බිල ගෙවන්න. එහෙනම් මතක ඇතුව වතුර බිල ගෙවන්න. be sure to pay the water bill. be sure to pay the water bill. be sure to pay the water bill. මතක ඇතුව වතුර බිල ගෙවන්න.
okay right එහෙනම් ඔය විදිහේ අදහස් අපිට ලස්සනට කතා කරන්න පුළුවන් මේ be sure to කියන වචන තුන එකතු කරලා be sure to be sure to මතක ඇතුව ඔයාගේ බෙහෙත් ගන්න සමහර විට ඔයා ඔෆිස් එකට යනවා එතකොට ගෙදර ඔයාගේ දරුවෙක් ඉන්නවා එයාට ටිකක් අසනීප වෙලා ඉන්නේ ඔයා කියනවා මේ පුතේ මතක ඇතුව බෙහෙත් ටික ගන්න be sure to take your medicine be sure to take your medicine මතක ඇතුව ඔයාගේ බෙහෙත් ටික ගන්න නැත්නම් මතක ඇතුව ඔයාගේ බෙහෙත් ගන්න be sure to take your medicine be sure to take your medicine be sure to take your medicine මතක ඇතුව ඔයාගේ බෙහෙත් ටික ගන්න මතක ඇතුව අද හවසට මාව හම්බෙන්න මතක ඇතුව අද හවසට මාව හම්බෙන්න be sure to meet me in the evening be sure to meet me in the evening මතක ඇතුව හවසට මාව හම්බෙන්න be sure to meet me in the evening be sure to meet me in the evening be sure to meet me in the evening මතක ඇතුව මාව හවසට හම්බෙන්න right හරි ලස්සන වාක්‍ය රටාවක් ලස්සනට ඔයාලට අදහස් ගල්ප ගන්න පුළුවන් be sure to කියන වචන තුනෙන් පස්සේ යම්කිසි ක්‍රියාපදයක් එකතු කරන්නයි ඔයා පුරුදු වෙන්න ඕනේ right ඔයාට කියන්න ඕනේ wife ට හරි husband ට හරි කියන්න ඕනේ ඔයා ඔෆිස් එකේ යද්දී මතක ඇතුව එළවලු ටිකක් ගේන්න මතක ඇතුව එළවලු ටිකක් ගේන්න be sure to buy කියන්නේ මිලදී ගන්න කියන අදහස be sure to buy some vegetable be sure to buy some vegetable මතක ඇතුව එළවලු ටිකක් ගන්න එළවලු ටිකක් මිලදී ගන්න ඕක ගේන්න කියන අදහස ගන්න අපිට bring දාන්නත් පුළුවන් ඒ දන්නේ මේ විදිහට be sure to bring some vegetable be sure to bring some vegetable මතක ඇතුව එළවලු ටිකක් ගේන්න be sure to bring some vegetable මතක ඇතුව එළවලු ටිකක් ගේන්න right එතකොට ඔයාලට කියනවා මේ මතක ඇතුව ඔයාගේ ක්ලාස් එකට යන්න සමහරට ඉස්කෝලේ දරුවෝ එහෙම ටිකක් ක්ලාස් යන්න අකමැති එයාලා හවස් වරුවේ ගෙදර ඉන්න try කරනවා okay මතක ඇතුව ක්ලාස් එකට යන්න be sure to go to your class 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 okay මතක ඇතුව කාමරේ arrange කරන්න මතක ඇතුව කාමරේ arrange කරන්න කාමරේ පිළිවෙලට සකස් කරන්න be sure to arrange your room මතක ඇතුව වාගේ කාමරේ පිළිවෙලට සකස් කරන්න be sure to arrange your room be sure to arrange your room මතක ඇතුව අලුත් ඇඳුමක් මිලදී ගන්න because we have a party in the evening අපිට හවස පාටියක් තියෙනවා පාටි එකක් තියෙනවා be sure to buy a new dress be sure to buy a new dress because we have a party in the evening අපිට හවසට පාටි එකක් තියෙනවා be sure to buy a new dress be sure to buy a new dress මතක ඇතුව අලුත් ඇඳුමක් ගන්න be sure to buy a new dress මතක ඇතුව අලුත් ඇඳුමක් ගන්න because ඒකට මම අලුත් කොටසක් යොදුනා because we have a party in the evening ඒකට හේතුව අපිට හවසට පාටි එකක් තියෙනවා right okay දැන් ඔයා සමහරට ඉස්කෝලේ යන දරුවෙක් නම් ඔයා කියනවා අම්මට අම්මේ මතක ඇතුව හවසට fried rice හදන්න okay මතක ඇතුව හවසට fried rice හදන්න be sure to make fried rice in the evening be sure to make fried rice in the evening මතක ඇතුව හවසට fried rice හදන්න be sure to make වෙනකොට prepare දාන්නත් පුළුවන් be sure to make fried rice in the evening කියන්න පුළුවන් එතන make වෙනකොට prepare දාලා කියන්නත් පුළුවන් be sure to prepare fried rice in the evening මතක ඇතුව හවසට fried rice හදන්න right okay then මේ be sure to කියන pattern එක ඔයාලට පැහැදිලි ඇති කොහොමද අපේ අදහස් පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි වලින් මේ be sure to කියන වචන තුන දාලා මතක තියාගන්න be sure to කියන to කියන වචනෙන් පස්සේ
ක්‍රියාපදයක් තමයි අපි ඊට පස්සේ පාවිච්චි කරන්න ඕනේ. right? අපි මුලින්ම උදාහරණයක් කිව්වා be sure to call me. මතක ඇතුව මට call කරන්න. be sure to call me. call කියන එක ක්‍රියාපදයක්. එතකොට call එක ලැබෙන්නේ මට අවසානයේ me දානවා. be sure to call me මතක ඇතුව මට call කරන්න. ඉතින් ওই වගේ උදාහරණත් එක්ක ඔයා try කරන්න නිතර මේ දේවල් පුහුණු වීම කරලා හොඳින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි කරගන්න. right? So let's meet with another useful video like this. Goodbye.